මේ තව ප්‍රශ්නයක් තියෙනවා මේ තණ්හාව ආසාව කැමැත්ත යුතුයකම් මෙයා නිවන සඳහා දහම් දෙතියි මෙන්න මේ කියන ඒවා අපි ක්‍රියාත්මක කරනකොට අහනවා මේ නිවන සඳහා නිරෝධ කළ යුත්තේ මේන් කුමන ක්‍රියාවක්ද ඒ කියන්නේ තණ්හාවද ආසාවද කැමැත්තද යුතුයකම්ද ඒතොල් මේ ආදී වශයෙන් අයින් කරන්න ඕනේ මොකක්ද නිවන් මාර්ග වලයකින් දැන් මෙතන අපි දකින්න ඕනේ මොනවද මේ තණ්හා කියන එක රූප තණ්හා ශබ්ද තණ්හා ගන්ධ තණ්හා රස තණ්හා පොට්ටම්බ තණ්හා ධර්ම තණ්හා කියලා තණ්හා තියෙනවා විදිහට හය ආකාරයි එහෙනම් තණ්හා කියන වදනේ ගන්නෙ මොකද්ද වදනේ නිරුක්තිය තියෙනවා මේ නිරුක්තිය තෝරා ගන්න ඕනේ දැන් ඔය කියන්නේ වදනේ පෙන්නපු කොටසක් ඔය පෙන්නනවා හැබැයි තණ්හා කියන වදනේ නිරුක්තිය උතන ආවේනේ මේ වදනේ පෙන්නන ක්‍රියාකලාපේ මේකයි කියලා යහන රූප තණ්හා සත් තණ්හා වාදී තණ්හා කියන්නේ තණ්හි හා වෙනවා යම් තැනක හා වෙනවා නම් ඒක කියනවා තණ්හා තණ්හි හා වෙන නිසායි තණ්හා කියන්නේ. හැබැයි මේක අතුවාමතකවත් කොහෙවත් නිරුක්තිය පෙන්නලා නැහැ මේ විදිහට ත්‍රිපිටකේ තැනක. තණ්හා කියන වචෙන් තියෙනවා වේදනාපත්‍ය තණ්හා ආදී වශයෙන්. තණ්හා කියන වචෙන්ද මේ වංගී විජාතිය නිරුක්තිය ත්‍රිපිටකේ අතුවාවක නැහැ. තණ්හා කියන්නේ මොකක්ද අහගම? ඉතින් ඒකට පෙන්නන්නේ රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධර්ම තණ්හා මේවයි තණ්හා කියන්නේ. ඔය විදිහට පෙන්නනවා. ඇයි එක තණ්හා කිව්වේ කියලා විස්තරයක් නෑ. දැන් උපාදාන කියන්නේ මොකක්ද අහගුණා? කාම උපාදාන, ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්තවාද උපාදාන කියලා හතර උපාදානයක් වෙන්නවා. උපාදාන කියන්නේ මේකයි. බුදුරජාණන් වහන්සේගේ වචකොත් පරිත්‍රාජික ප්‍රශ්න කරන වෙලාවකදී උන්වහන්සේ දේශනා කරනවා. ගින්නට දර උපාදානයි උඩ යන ගින්න සොටුවට සුලක උපාදානයි කිය. දැන් අපි මෙතන බුදුරජාණන් වහන්සේ පෙන්නවා ගින්නට දර උපාදාන. උඩ යන ගින්න සොටුවට සුලක උපාදාන. එහෙනම් ගින්නයි දරයි අතරේ හෝ ගින්න සොටුවයි සුලකයි අතරේ හෝ කාම උපාදානයේ තිබුණාද? ditthi උපාදානයේ තිබුණාද? සීලබ්බත උපාදානයේ තිබුණාද? අත්තවාද උපාදානයේ තිබුණාද? ඔය හතරම මේ ලෝක සත්‍ය ජීවත් වෙන සත්‍යෙකුත් නෙවෙයි. සත්‍යෙක වශයෙන් ජීවත් වෙන කෙනෙකුගේ උපාදානීය තමයි ඔය හතර තියෙන්නේ. ගින්නට දර උපාදානයි උඩ යන ගින්නට ගුණක උපාදානයි කියන තැනත් ඔය හතර තියෙනවා. උපාදානය තියෙනවා කියන එක බුදුරජාණන් වහන්සේ කියනවා. අනේ උපාදාන කියන වචනේ නිරුක්ති ආරම්භ වෙන්න පස්සේ විසඳිය. උපාදානය කියන වචනේ ආසන්නට ඇදී හිටින්නේ උපාදාන. ආසන්නයට ඇදෙනවා. එහෙනම් තණ්හාපත්‍ය උපාදාන කියලා මේ සතර ගමනේදී සත්‍යයට සම්බන්ධ කරලා පින්නේ මොකද? සත්‍යය කාමයේ ආසන්නයට ඇදලා ඉන්න එක කාම උපාදාන. කාම උපාදාන, ditthi උපාදාන. මිත්‍යා දෘෂ්ටියට ඇදලා ඉන්න එක දෘෂ්ටි උපාදාන. සිල්ලුරට යතුලින් නිවන් දකින්න පුළුවන්, සුගතිය යන්න පුළුවන්, මුක්තිය ලබා ගන්න පුළුවන් කියලා ගුරුතෝට ඇදලා ඉන්නවා. ශීලබ්බත උපාදාන මේ ආත්මභාවය නැති කරන්න බෑ මේක හරි සාස්වතයි කියලා හැඟීමේ ආත්මභාවයට ඇදිලා හිටන් ඉන්නවා නම් කියනවා අත්තවාද උපාදාන නේ උපාදාන කියේ මොකද්ද ඒ යමක ආසන්නයට ඇදි හිටින නිසා උපාදාන කියනවා අන් සතර ගාමටි හේතුන උපාදාන පෙන්වන්න ගියාමයි කාම උපාදාන පැවිදිද මේ මේ භව උපාදාන නේන අර මේ ditthi උපාදාන ශීලබ්බත උපාදාන අත්තවාද උපාදාන කියන හතරක් තියෙනවා මේ සතර ගාමටි ඇදි උපාදාන යමකට යමක් ආසන්න වැඩි හිතීමට කියන උපාදාන. ඒක දැනට ඔබ ඉඳිලි ගත්තේ නැත්නම් අර්ථ තෝරා ගන්න බැහැ. අන්න ඒ වගේ තණ්හා කියන එකත් ගන්න ඕනේ හොදක ගන්න ඕනේ. රූප නැමැති තණ්හි හා වෙන්නේ රූප තණ්හා. ශබ්ද නැමැති තණ්හි හා වෙන්නේ ශබ්ද තණ්හා. ඊළඟට ගන්ධ නැමැති තණ්හි හා වෙන්නේ ගන්ධ තණ්හා. රස නැමැති තණ්හි හා වෙන්නේ රස තණ්හා. පොට්ටබ්බ නැමැති තණ්හා වෙන්නේ පොට්ටබ්බ තණ්හා. ධර්ම නැමැති තණ්හා වෙන්නේ ධර්ම තණ්හා. තණ්හා වෙන්නේ තණ්හා.
දැන් මේවා හෙලා අටුවා මේ හෙලා අටුවා පුච්චලා විනාශ කරලා පස්සේ අදා අපිට මේ ගැඹුරු ප්‍රශ්න විගාකරණය කරගන්න තියෙන පද නිරුක්ති නෑ මෙන්න මේ නිසා මේ හැමතැනම පටලවා ගන්නවා ඔයාගේ තේරපරම හදලා තිබ්බ ගොඩනගලා තිබිච්ච දේවල් විනාශ කරලා දාලා පස්සේ ගත්ත බාහා නිරුක්ති ඔයා පින්නන්න පටන් ගත්ත අර්ථ ඒ නිසා අපිට ගැඹුරු අර්ථ හොඳට තේරුම් ගන්න පුළුවන් බොහොම පහසුවෙන් දහම් තේරුම් ගන්න පුළුවන් අපි චාර්ත නැති වෙලා ගියා මේ නිසා දහම් මොට බවට පත් වෙනවා දහම් තේරුම් ගන්න බැරි දත් එකපත් වෙනවා මේක නිසා තමයි දහමේ පිළිමු ඉතින් තණ්හා කියන වචනේදී අපි දැක ගන්න ඕනේ රූප නැමැති තණ්හී හා වුණොත් රූපයෙන් මිදෙන්න පුළුවන් වේදනා නැමැති තණ්හී හා වුණොත් ඒකෙන් මිදෙන්න පුළුවන් කොතන හරි තණ්හී හා වුණොත් ලෝකෙත් නම් හා වුණේ ලෝකෙ මිදෙන්නේ කොහොමද පරි වෙලක් නගිනවා එක පඩියක හරි පය හා කරලා තිබ්බොත් උඩට යන්න පුළුවන් යම් සීමාවක ඉඳලා අත්හැරලා වෙන් වෙනවා ඒ සීමාව අල්ලගෙන ඉතින් වෙන් වෙන්න පුළුවන් අත්හැරියොත් මිදෙයි තනි හාවුන මිදෙන්න පුළුවන් තනි හාවුන තියෙන බදනේ කිනේද ආසන්නයේ ඇදෙන එක මොනවා හරි තනි හාවුන උපාදාන වෙනවා කියලා අපේ එකක් වෙනවා මේකින් තෝරා ගන්න ඕනේ බොහොම ලේසියෙන් තෝරා ගන්න ඉන් නිවන් අවබෝධ කරන්න ඕන කෙනෙකුට තණ්හාව වුණොත් පුළුවන්. තණ්හාව වුණොත් පුළුවන්. අන්න දැක් ගන්න ඕන එක. ආසාව අනිකවදද? හැ නිරුක්ති ඇති නිසා මේක වටින දන්න. ආශ්‍රේත ආව නිසා ආස ආව ආසාව. ආශ්‍රේත ආව. ආශ්‍රේත ආව දෙන්නේ පුළුවන්ද? එහෙනම් අපි කල්පනා කරන්නේ ආසාව ගන්න එපා කියන ඕනේ. අත්තරින් වෙලී මිදී යන්න බැරි නේ ආශ්‍රේත ආවම එහෙනම් ආශ්‍රේත ආවොත් නිවන් දකින්න පුළුවන් ආශ්‍රේත වෙන්නේද ආසාවෙන් වෙන්නේද දැන් මේක හරි යථාර්ථයෙන් දැනගන්න යමක ආශ්‍රේත ආවොත් ඒ ආශ්‍රේත කරපු දැන නිසා මේක වෙන්නේ නේ කොහොමද නා ආශ්‍රේත වෙන්න හොදද කැමැත්ත කියලා වචනයක් තියෙනවා කම් ඇත්ත කැමැත් යම් දෙනක කර්ම ඇතිනම් කරන් දේවා තියෙනවනම් කර්ම ඇතිද කර්ම ඇතිදන ඇත්ති කැමැත්ති පද නිරුක්ති දක්නෙත් මේක තෝරගන්න බැහැ නෑ කර්ම කොහෙද තියෙන්නේ ලෝකෙනේ කර්ම තියෙන ලෝකෙනේ කර්මක් හේ කරගහා නිවන නෑ කැමැත්ති නිවන් දකින්න පුළුවන් කර්ම ඇති දැන ලෝකේ කර්ම ඇති දෙන්න කියොත් එහෙම කර්ම නැති දෙන්න යන්න බැහැ එන කවදා හරි කැමැත්ත නැති කරගහම නිවන අන්න දකින්න ඕන නේද එතකොට නිවන සඳහා දහම් දෙසීම නිවන සඳහා දහම් දෙසන වල මොකද වෙන්නේ දයාව කරුණා මුල් කරගෙන දහම් දෙසයි. දයාව මුල් කරගෙන දහම් දෙසයි. දයාව කියුවේ කරුණාව කියුවේ මොකක්ද? ඒකෙත් පදවල නිරුක්ති ගත්තාම ඒක තෝරගන්න පුළුවන්. දහණයට යාවිලා ආව තැන තමයි දහයා ආව දයාව. එන්න දහණයට යාවිච්ච තැන. දහණය කරන්නේ මොනවද? රාගේ දහණය කරනවා නම් ද්වේෂේ දහණය කරනවා මෝහේ දහණය කරනවා දවා හරිනවා රාගේ දවා හරින්න යාවෙන්නේ ද්වේෂේ දවා හරින්න යාවෙන්නේ මෝහේ දවා හරින්න යාවෙන්නේ දයාව දැන් දයාව ගැන දකින වැඩි එකද රාගේ දහණය නොකරොත් නෝ රාගේ දහණය කරන දෙන්න යාවුනොත් මාර්ගය නිවන්නේ නිවන් මාර්ගනේ එන දයාව නිවන් මාර්ගය කරුණාව කරුණාසල නිසා කරුණා කියේ කරු කියන්නේ මොනවද කරුවක් ආව කියන්නේ හැමදෙනා සූරත්වයක් නැగిලා හිටන් කුරිරු බවටපත් වෙනවා කරු කිව්වේ ඒක කුරිරු බව නැහන්නේ කරුණා
දිනනකොට මූර්ත ජනනයේ ඕක ලියන නහනාර්ථය ක්‍රූරත්වයේ නහනාර්ථයට කියනවා කරුණා ක්‍රූරත්වයේ ලෝකෙට ක්‍රූරත්වයේ නැතුව ලෝකෙ මෙතන නං දයාව කරුණාව ආර්ය මාර්ගයේ කයිද නං දයාවෙන් කරුණාවෙන් දහම් දෙනවා නම් තමන්ට වැඩෙන්නේ ආර්ය මාර්ගය අතුරු කරගෙනට වැඩෙන්නේ ආර්ය මාර්ගය दयाव करणाव लोके अलन पेतने लोकन पेतर मार अनेक अभी युतु काम की वर्तने या किसी कर्म या युतु न ये इच्छा नहीं तो युतु का मैं अली संबंध या हेतु निरोधक දයාව කරුණාව යුතුයකම් කරන්න ඕනේ. වැඩි දෙයක් තියෙන්න ඕනේ. ඒකයි කාරණේ. ඉතින් මේ දෙන්නේ හුඟ දෙනට ප්‍රශ්නයක් එනවා. ඉතින් අනි මේ ආශාව කියන එක අත්හැරලාම නිවන් දකින්නවලද කියලා. දැන් අත්හැරලාද කරන්නේ කියලා. දැන් ලොකු ප්‍රශ්නයක් එනවා. දැන් මේකෙ දිත්තේ ප්‍රශ්නයක් තියෙනවා අන්න විශ්වදියා. කෘතඥමේ සහත් වෙනවද කියලා ප්‍රශ්නයක් නගලා විසන්දවාදීගේ ප්‍රශ්න උත්තර කරනකොට කතාවත් උපකරණයේදී විග්‍රහ වෙන ප්‍රශ්නයක් වගේ. කෘතඥමේ සහත් වෙනවා. ඔව් කියන කට්ටියක් උත්තර දෙනවා නැහැ කියන කට්ටියක් උත්තර දෙනවා. දෙපාර්ශ්වයක් එහෙම කියනවා. विग्रह उत्तरे कर मेन मे तुन दर्शन कल्याणी ඊළඟ පියවර වශයෙන් රූපරාග රූපරාග මාන උද්දච්චයි කියන එක අරිහත්ත්වයට පත් වෙන දෙයක්. මේ කල්පියම රූපරාගය රූපරාගය මේ මාන උද්දච්චයි කියන දෙහැ දිරුත් එහෙම පුරන් දෙනවා. කාමරාග පරිදි ගයින් කරලා ඉවරලා තමයි මේ පාරී පිණි කිව්වදේ පුළුවන් දෙකක්. දැන් දෙවෙනි වතාවට කරන දේ එක. පළවෙනි වතාවට තාප නැති කෙනා ගන්න කිව්ව හරියනවා. එහෙනම් බණහල ඉතලම් දර්ශනීය පහකල විපත් තියෙන එක කරගන්න. बौद्ध ब्रह्मचारी
පවුලක් කරලා කපලේ නම් තමගේ හිතත් වික්ෂිප්තයි. තමගේ දේ පත් වෙලත් නැහැ. එන උවදුරක් එන ප්‍රශ්නයක් දරා ගන්න හැකියාවකුත් නැහැ. මානසිකත්වයකුත් නැහැ. ඊට පස්සේ බලනකොට බෙදර කිලි ගොඩක් කරගන්නවා. අවුලක් කරගන්නවා. ඊට පස්සේ යෝගර වලින් පටන් ගත්තාම බැනුම් ඉවසන්න බැලින් ගැටින් දෙකයි කරනකොට එන්නේ පල්ලියාවක් නැතුව. ඊට පස්සේ මොකද යන්නේ? බයින පටන් ගත්තාම වික්ෂිප්ත වෙනවා. මෙච්චර බුදු වදිනා මෙච්චර කරනවා බටවල් බයි මේ ඔක්කොම කියලා මොකද්ද මේ කරන්නේ? මේ පටන් ගන්නේ ඔතන වික්ෂිප්ත වෙනවා මොනවද යන්නේ? තනිකර මාර්ගයෙන් පිට ගිහිලා වෙන පැත්තකින් අඩඩා ඉදලා මැරලා යනවා. වෙන්නේ ඕකයි. ඉතින් අපි දැනගන්න ඕනේ සමන්ත තමා විදිහ යාවිතු මාර්ගය අනුපූර්වය. අනුපූර්ව ප්‍රතිපදාව. විශ්වවිද්‍යාලයන් ළඟට දින ප්‍රශ්න පත්‍රේ නේද? උසස් පෙළ විභාගයේ ප්‍රශ්න පත්‍රේ අර පළවෙනි දෙවෙනි තුන්වෙනි කැරෑ තියෙන්නේ නැමෙ අරන් බලන්න ගියොත් මොකක් වෙයි? ලියන්න පුළුවන්. ඒ ළඟ ඇදෙදි අදායිරුණොත් මොකද වෙන්නේ? අපෝටි මේවා ලියන්නේ කොහොමද අපි? ඒ අදායිරුණොත් හරියන්නේ නැහැ. ඒ ළමයා ඊළඟ පන්තියක ගන්නකො. ඒක ප්‍රගුණ වුණා ඊළඟ පන්තියක ගන්නකො. ඔය ක්‍රමෙදි කියලා මම උසස් පෙළ ගියාට පස්සේ අර ප්‍රශ්න පත්‍රේ දෙන ප්‍රශ්නයක්. නේද උරගානයි. ඒ වගේම සාතන් වහන්සේ කරණේවයි අනාගාමී කෙනාගේ ස්වභාවයයි මේවා කඩපාඩම් කරගෙන ඉගෙනගෙන මේ පත්‍රේ ඇතිනේ මේ ග්‍රන්ථවල තියෙන අරගෙන දරාගෙන. ඊට පස්සේ සෝවාන් කෙනෙක් මෙහෙමයි කියලා කිව්වට පස්සේ දැන් සෝවාන් කෙනාට පවරනවා රහතන් වහන්සේ කියේ. අරිහතුන් වහන්සේ කියා පවරනවා ඊටත් එහා පල්ලෙහා සමාන පල්ලෙහා එක. මෙහෙම කලවමක් කරගෙන තියෙනවා. මේ නිසා මිනිස්සුන්ට බෞද්ධ වෙන්න විදිහක් නැතුව ළඟදෙනවා. අන්තිමට අද වෙනකොට විශාල පිරිසක් ඒ මොහොතවල ප්‍රදේශය ඇයි අවබෝධ වෙන්න පළවෙනි හේතුව ධර්මයෙන් පිළිසන්නක් අපිට නැහැ අපේ රැකියාව මාළු වලදී අපි ගියොත් අපි පන්සල් පැත්ත වලාදේ යන්න දෙන්නේ නැහැ පරණ ගන්න පව කාර්යය කියලා අපි මෙල මොනවා කරන්නේ අපේ රස්සාව උදයි දැන් මේකේ කිසිම උදව්වක් පිළිසන්නක් බුදුදහමින් නැහැ කියලා හිතනවා ඊට පස්සේ අර බුදු පිළිසන්නක් සෑගෙන වෙන අන්‍ය ආගමක යනවා කියන කියන්නේ බෞද්ධයෙක් නම් ඒකාන්තයෙන් ලබුණු බලන්නේ ඒකාන්තයෙන් හොරගන්න කරන්නේ ප්‍රකාර කරන මිත්‍යා දෘෂ්ටි කියලා මේ විදිහට හංගඩු ගහලා ඉබර පාස්සේ කොහොමද දෙන්නේ මුල පටන් ගන්නකොට පානාති පාතා පඩවිදතෝ හෝති අදින්නාදානා පඩවිදතෝ හෝති කියලා පටන් ගන්නකොට අරිය ශ්‍රාවකයාගේ සීලය මේකයි කියලා කියනකොට පානාති පාතයෙන් වෙන් වූයේ වෙයි අදත්පාදානයෙන් වෙන් වූයේ වෙයි ආදී වශයෙන් මෙහෙම කියපුවා අද මේ ඉන්නා හිතෙන් හිතනවා ඔය කොච්චර එක මමදී මදුලේ මැරුණාද එහෙනම් මන්නම් තවෙතර නැහැ හිත කියනවා මේ හැදුවේ හරි වැඩි අපි බෞද්ධයෙක් වෙන්නේ කොහොමද මම හොරෙන් පත් අරගෙන පංගුවේ තිබ්බේ මාළු කැලක් හරි ඉඳින් ගත්තා මට මතකයි මම ඒකත් හොරකම පොන්චි හොරකමක් අත් වෙන්නේ නැහැ නේ මේ ඒකින් විසෝවාන් පුංචිදේ දැන් මේ හිත ඇතුලේ මද දින පටන් ගන්නවා රෝගාන්න වගේ නේද එහෙම දෙහි ළමයක් නෙමෙයි. අන්න මිනිහත් අදායි වෙනවා. ඕකට තමයි කියන්නේ අර කිරිකන්ද ආපු ගාන කොකා පෙන්න පුළුවන් කියන්නේ. කිරිකන්ද ආපුහම කොකා පෙන්නාට පස්සේ මොකද වෙන්නේ? අත ගාලා බලලා අන්තයන්ට අපි ඉන්නේ. අත ගාලා බලලා කිරිකන්ද කෙලින්ද වැඩක් නෙමෙයි මේක දිල කරගන්න මට වැඩක් නෑ නේද? කිරි කොහොමද අපා කොකා වායික කොකා ගන්න මෙන්න මේ වගේ අද්දි කරලා වෙන්නේ. අන්තය වැලමිටේ ඉඳලා උඩට මත ගාගෙන කියලා බලපුවා හැමදේම වම් ඉරිකාල් මැරෙන්න බැරි කියලා හඳ කියලා. ඉරි කොහොමද සුදු? සුදු කොහමද? කොකාවා. කොකා කොහමද මෙන්න මෙහෙමයි කියලා මේ. මේ අන්දය දකින්නේ අල්ලල්ලා බලන එක විතරයි. ඌ අතගාලා බලපහම තියෙන හැමදේම වංගු එක. ඉරි මෙහෙම වෙනවා කාලේ ඉඳ ඉර කර ගන්න බැරි කියලා හඳ කියලා. මෙන්න මේ වගේ අපිටත් අද වෙලා තියෙනවා. ඔය පදවලට එක එක අර්ථ දුන්නා. යථාර්ථය වැවුනා. අපිට හොයා ගන්නද බැ? කොහොමද මේ උතුම් ගුණේටපත් වෙන මුලම වහා ගන්නවන්නේ මේ මෙතනින් කියේ. අබැරෑම වාස් දකින්න. එතරම්දී බැහැ නේද? සතිය කියන්නේ කැමැත්ත. විරති කියන්නේ කැමැත්තේ බින්දි. යථාබෝධිය ලැබුණ දැන් පටන් ඔහු අවලක් අසාධාරණයක් කරන්න කැමති නෑ පොඩිම කියනවා. ලෝකෙදි හිංගියක් හිංසාවක් කරන්න අවලක් අසාධාරණයක් කරන්න කැමති නෑ. මානසිකත්වයේ තියෙන සුද්ධ වුණා. මෙන්න මේකයි සෝතාපන්න මුත්‍රා සිද්ධ වෙන සීවි පටන් ගන්න. ඉතින් කිංචාදි සෝකම්මං කරෝති පාපකම් කායේන වාචා උද්දේසහල ආදී වශයෙන් බෙල්ලා අන්තිමට කියන සජාවිත අනානි අපබ්බෝ කාතු. හය තැනක කටිති කෙරෙන්නේ නැත්තේ සෝ මෙන්න සෝවාන් කුද්දලයන් කියලා. ඉතින් අකණ්ඩ අචින්ද්‍ර අසබල අකල් මාස කියන සීල ගුණයක් සෝවාන් කුද්දලයට පිටනවා. සෝවාන් කුද්දලයා ප්‍රාණඝාත කරන්නේ නැහැ හොරවර වංචා කරන්නේ
කාම විත්‍යාචාර කියෙන්නේ නැහැ බොරු කියන්නේ නැහැ මේ ආදි වශයෙන් කියලා මත්පැන් බොන්නේ නැහැ කියලා මේ විදිහට ඔය කාර්ත පෙන්නලා මේ විදිහට කෙරෙන්නේ නැහැ කියලා අන්තිරේ කියලා අන්තිරේ කියන හය පුර කටයුතු කරන්නේ නැහැ කියලා මොකද හය පුර කටයුතු සාහගත කරන්නේ නැහැ කියලා එක දෙනෙක් කියනවා එතන ඒක කියන්නේ ධර්මයේ පරස්පර වෙන්න බෑ එක දෙනෙක් එක විදිහක් කියලා අන්තිරේ එක ගැළපෙන්නේ නැති කියලා කියනවා පරස්පරයි පරස්පර වෙන්න දතෝ දැන දැන පානඝාතයක් කරන විදිහ රහතන් වහන්සේ දේශනා කළාම තියෙනවා දැන දැන හොරෙන් බලෙන් මං කොලේ යමක් ගන්න නැති රහතන් වහන්සේ දැන දැන කාම වෛතුණියකේ දෙන්නේ නැති රහතන් වහන්සේ දැන දැන බුරු කියන්නේ රහතන් වහන්සේ සම්නිධිකාරක පරිභෝග වරදන්නේ රහතන් වහන්සේ ඒ කියන්නේ තියාගෙන වෙන් කරගෙන තියාගෙන තමන් ඉක්කොරද කියලා තියාගෙන කන්න බොන්න හැටි කරගන්නේ නේ උන්නාති ඔය පහනේ ඔය පහ බවය දැන දැන මව මරන්නේ පියා මරන්නේ රහතන් වරන්නේ බුද්ධ ශරීරයේ ලේ උපද්දන්නේ සංගවේදියා කරන්නේ නියත මිත්‍යා දෘෂ්ටිය පෙන්නේ මෙන්න මේ හැය සෝවාන් ආරිය බුද්ධයාගෙන් කෙරෙන්නේ අනික කරනවා කියන මේ කරන්න හේතු තියෙනවා හේතුවත් ඇල්ලන සෝවාන් බුද්ධයා මේ පානගත කරනවා ඉන්න පානගත කරන උගලනේ ඒ විනෝද කියලා එහෙම ගණන් ගන්න හොඳ නැහැ කැමැතිනේ දැන් අපි හිතමු මෙහෙම දෙයක් ගිනි ගොඩට පනින්න කැමැතිද කියලා අපෙන් අහනවා අපි කියනවා කැමැතිනේ දැන් ගිනි ගොඩට පනින්න වෙලාවක් අපිට ඉඳෙන වෙලාවලෙම අහු වෙන්නේ නැහැ ගෙට ගිනි ගත්තා අවුරුද්දෙන් එකේ පොඩි එකා බුඩි කරෝලා ගේ ඇතුලේ කාමරේ දැන් අම්මා හෝ තාත්තා හෝ එළියේ ඉන්නවා දැන් වටින් ගිනි දරපෙලි ගලා වැටෙනවා ඇතුලේ ගිනි සැර එනවා තව පොඩ්ඩක් ගලා ඇවිත් දරුවා පිච්චිනවා දැන් ගිනි ගත්ත කෙනෙක් රින්ගන්නේ නැහැ එළියට එනකොට අම්මගේ හෝ තාත්තාගේ හෝ හේත් පිච්චිලා නියපතයි දියා මගේ හම් පිච්චිලා ඒ තරම් සැර වැටිලා හැබැයි කඩව ගම ළමයි අරගෙන දෙන්න පරි අපි හා කැමැත්තෙන් ගිනි ගොඩට දැන් කොහොම කැමැති නැහැ ගිනි ගොඩ පයින් හේතු තිබුණේ නැහැ හේතු තිබුණා දැන් අර වගේ අවස්ථාවක් නැතුව ගිනි ගොඩට පයින්නවා පයින් හේතු තිබුණා කියලා මෙන්න මේ වගේ සෝතාපන්න පුද්ගලයාගේ කොහොමවත් සිද්ධ වෙන්නේ අර කියන කරුණු හය. අනික් එකක් සිද්ධ වෙන්න හේතු තියෙනවා. ඒ කියන්නේ මේ පුද්ගලයා નિરાයාසින් එහෙම කරනවා කියන එක පානකාත කරනවා, හොරගරාංචා කරනවා කියන එක නෙමෙයි. ශානගහතේ පයින් එක ගිනිඅඟුරු කොලකට පයින්නවා වගේ වැඩක්. එයාට දැනෙනවා. හොරමරවංචාව කරන එක ගිනිගොඩට පයින්නවා වගේ වැඩක්. සුරාසුදු දුරාචාර අතුරු කරන එක ගිනිගොඩට පයින්නවා වගේ වැඩක්. ඒ ආකාරයෙන් ඒක ප්‍රියපාවේ නෑ. ඒක අහිමකින් කලාතුරකින් වෙන්න පුළුවන් කියන්නේ ඕකයි. ඒක නිගමනය කරගන්න පුළුවන් කමක් නැහැ. කියන්නේ කැමැත්තෙන් කරන දෙයක් නැහැ. කැමැත්ත අත්හැරීම ඔයහා සමානයි. ඉන්න ඔබ දකින්න ඕනේ. ඒක අපි මුලින් පටන් ගන්නකොටම අපි ඉතින් යමක් යමක් වැරදි කියලා අපිට පේනවා නම් අත්හැරිය යුතු ප්‍රඥාවෙන් තීරණය කරන්න. අත් අරිනවා නෙමෙයි මේ ආර්ය විනය යථාර්ථය අත් ඇරෙනවා. අත් අරින එක වදක්. ඒක එපා කියන්නේ උපනිශ්‍රේ වෙනවා. අප්‍රමාදීව කටයුතු කරන බුද්ධිලියකට පුළුවන්. ඒ වගේ වදක් ආරක්ෂා කරගන්න. උපනිශ්‍රේ ලබාගන්න. ගමන අප්‍රමාදී කරගන්න. හැබැයි ආරි මාර්ගයේ වැඩිව කියන්නේ අත් ඇරලා ඉන්න එක නෙමෙයි. ප්‍රඥාවේ තීරණයක් අරින්න දිනවා. ඒක කියන්නේ හේතුද? ආරි මාර්ගයේ වැඩි වෙන අනුසේ විඳගෙන. අභ්‍යන්තර ඉවිච්ච කැලලක් නේ අරමුණ ආවත් අරමුණට ඇලීමෙන් ගැටීමෙන් මුලාවෙ ඉදිරිපත් වෙන්නේ. එවන් හේතුවක් ඇතිවෙන්නේ. රාගක්ෂය කරන්නේ, දේසක්ෂය කරන්නේ, මෝහක්ෂය කරන්නේ අනුසයත් එක්ක කරා. අනුසයත් එක්ක රාගක්ෂය වෙච්ච කෙනා රාගයට අරමුණාවට රාගයට ඇදෙන්නේ නැහැ. යා මෙල්ල කරගෙන ඉන්නා නෙමෙයි ඇදෙන්නේ හේතු නැහැ. ඒ නිසායි. ද්වේෂයට කරුණු මතුනාර. ඔය ද්වේෂයට ඇදෙන්නේ හේතු නැහැ. උපරි අනුසයක් නැහැ විදිලා. බැන්නට යාට තරහයි ඉන්නේ. ගහලා හිංගි හිතා කරලා මූණට ගෙල ගහලා ගියත් යාට තරහක් ඉන්නේ. තරහ වතු කරලා යන්න හැදුවා බොරුවට නම් තරහ පෙන්නන්න පුළුවන් තරහ අභ්‍යන්තරේ නැහැ. හඟපාන්න පුළුවන් තරහ. අනික් අය කරුණාව හඟපාන්න පුළුවන්. සුදත් ජන පුද්ගලයන් තරහ නැති බව හඟපාන්න පුළුවන්. ආරිවත්යෙන් අනාගාමී වෙච්ච කෙනාට ඕන නම් තරහ ඇති බව හඟපාන්න පුළුවන්. නැති බව නෙවෙයි. නැති බව ස්වභාවය. යම් කිසි බුද්ධලේ උපක්‍රමශීලීව හරි මගට ගන්න නම් පුතිය යන්න බොරුවට තරහ පෙන්නන්න පුළුවන්. තුඹලා වෙන්නවන තරහ හැදෙන්නේ. අන්න ඒ වගේ ස්වභාවයක් ආරි මාර්ගයේ වැඩනකොට
ඒක අභ්‍යන්තරයේ දුස්චරිතයේ පිටුටට හේතු නැතුව යනවා. ඒක එක බලහත්කාරී හික්මගින් ඉන්න එකක් නෙමෙයි. ඒක ප්‍රඥාවේ ස්වභාවය. ඒකයි කියන්නේ සාහනෙ. අපි ආයාසයේ මැඩපවත්තගෙන ඉන්නේ අසහනකාරී. අසහනකාරී මාර්ගඵලයක් නෑ. මාර්ගයේ හෝ ඵලේ නම් සහනකාරී. මොකද හේතුව? අනුසයත් එක්ක විදගෙන දූෂ්‍යතාවේ මොදොර නිසා. ඒ බඳු අරමුණු ආවට ඔහුගේ මනස දූෂ්‍ය වෙන්නේ නෑ. ඒකයි සහනෙ. ඉතින් ඒක හරි වැදගත් දෙයක්. ඒක අප්‍රමාද උත්සාහ කරනකොට අනිත් ප්‍රඥාව බහල් කරගන්නවා. ප්‍රඥාව බහල් කරගත්තාම තමයි දැන් පටන් ගින අසහනිය විදිලා. ප්‍රඥාව ලැබෙනවා මත ස්වභාවය ඒකයි. ප්‍රඥාවෙන් තොරව කෙනෙක් කවුරු ගන්න ජීවත් වෙන විශාල අසහනියකින් ජීවත් වෙන්නේ. පැවිදි ඉඳන් පුළුවන්. හැබැයි අසහනකාරී මානසිකත්වයෙන් පීඩිත කෙනෙක් තමයි බොහෝ අය ඉන්නේ. මොකද හේතුව? යම්කිසි නීතිමාලාවක් නිසා සංවර නීතිමාලාවට හික්මිලා ඉන්නවා නිසා. සැනසෙල්ලෙන් ඉන්නානේ. හැබැයි ප්‍රඥාව පහල කරගත්තේ නැහැ ඉන්නේ. ඒත් නීතිමාලාවක් අවශ්‍ය නැහැ. යන්නේ දුෘතිතාවේ මතු වෙන්නේ. ඇති වෙන වෙනස ඕක. ඉතින් අපි දැකින්න ඕනේ ප්‍රඥාවේ තියෙන වෙනස ඒකයි. ප්‍රඥාවන්ත වෙන්නයි ඕනේ. ප්‍රඥාවන්ත වෙනවා කියන්නේ ඥානවන්ත වීම.